මත්තේගොඩ නගරයට ආසන්න නිවාස හොයන ඔබට තවත් අපූරු දෙමහල් නිවසක් සම්බන්ධ තොරතුරු මම අද ගෙනාවා. මෙම නිවස ඉදිකර තිබෙන්නේ මත්තේගොඩ කිරිගම්පමුණුව පාසල් මාවතේ. නිවසේ සිට මත්තේගොඩ නගරයට දුර කිලෝමීටර් 2කි. කහතුඩු අධිවේගී බිවිසීමට කිලෝමීටර් 2කි. මෙම දෙමහල් නිවස ඉදිකර තිබෙන්නේ පර්චස් 16ක ඉඩමක් තුලයි. ඉඩම වටා තාප්පයක් ඉදිකර නම් නැහැ. ඒ ඉදිකර ගැනීමට තියෙනවා. ඉඩම උස්ව පිහිටි ඍජුකෝණාශ්‍ර ඉඩමක්. නිවස කාමර 4ක්, නාන කාමර 2ක්, මුළුතැන්ගේ සාලය සහ ටීවී ලොබි එකකින් සමන්විත වෙනවා. අමතරව බැල්කනි කිහිපයක්ද තියෙනවා. නිවසේ සම්පූර්ණයෙන් ටයිල් කර සිවිලිම සවි කර තියෙනවා. එමෙන්ම මුළුතැන්ගේ සඳහා පැන්ට්‍රි කබඩ්ද සවි කර තියෙනවා. වාහන කිහිපයක් නැවතීමට ඉඩකඩ සහ අලංකාර ගෙවක්ද මෙම නිවස සතුයි. මෙම නිවස පිහිටා තිබෙන්නේ නිස්කලංක පරිසරයක් තුලයි. නිවසේ ඉහළ මහලේ සිට වෙල් යාය දර්ශනය වෙනවා. නිවස ඉදිකර වසර 6ක් පමණ වෙනවා. සුළු වැඩ කිහිපයක් පමණ කර ගැනීමට තියෙනවා. ඉතින් මෙම අලංකාර අංග සම්පූර්ණ නිවසේ විකුණුම් මිල ලක්ෂ 170කි. ගම්බද පරිසරයක් තුල නිවසක් හොයන ඔබට මෙම නිවස අපූර්ව තැනක් වේවි. එමෙන්ම නිවසේ සිට බස් මාර්ගයට කිලෝමීටර් 2ක් යාමට ඇති බැවින් එම දුර පිළිබඳ සලකා බලා අපිව අමතන්න. 0705 837 888 0705 837 888